හෙලෝ කොහොමද යාළුවනේ? ෆිඩර් වර්ක් චැනල් එක මං අද තමයි පටන් ගත්තේ. මගේ පළවෙනි චැනල් එක YouTube channel එක ඔයාලා බලලා මට සබ් එකක් දෙන්න පුළුවන් නම් දෙන්න. මං ඒ චැනල් එකේ මුල්ම වීඩියෝ එක මේ කරන්නේ. අපි බලමු අද දවසේ මං වර්ක් එකේ මුලින්ම කරන්න යන වැඩේ මොකද්ද කියලා. මං ඔයාලට පෙන්නන්නේ මේක පල්සර් 150 බයිසිකලයක්. මේ බයික් එකේ මේ මෙතන මේ ඩෑෂ්බෝඩ් එකේ ඔයාලට පේන විදියට මේ ලයිට් එක අර මෙතන අපි ඉන්ඩිකේට් කරන්න ඕනේ යන ස්පීඩ් එක, එතකොට පෙට්‍රල් ගිහපු මයිලේජ් එක, ඒක ඩිස්ප්ලේ එක මේ වෙලා ගිහින් තියෙන්නේ. මේකට ප්‍රධාන හේතුව වශයෙන් කියන්නේ ඒ කියන්නේ වර්ෂාවට වගේ යහු වුණොත් මේක කියන්නේ ඇතුළට වතුර ගිහිල්ලා මීටරේ ඇතුලේ තියෙන පොඩි ස්ටිකර් එකක්. මේ ස්ටිකර් එක ඩැමේජ් වුණාම ඇතුලේ පොඩ පොඩ මේක මැකෙන්න ගන්නවා. ඊට පස්සේ කාලයක් එක්ක ගිහිල්ලා දැන් මේකත් මගේ පොඩ පොඩ මැකි මැකි තිබුණේ. දැන් මාස දෙක තුනක් විතර ගිහිල්ලා මේක එකපාරට ඔක්කොම නැතුව ගියා. දැන් නැතුව ගිහිල්ලා තියෙන මං ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් පෙන්නන්නම් මේක ගලවලා රිපෙයාර් කරන විදිය. මේ මගේ YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. මං ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් පෙන්නනවා අනිවාර්යෙන් මේක ගලවලා රිපෙයාර් කරන විදිය. මේ ඔයාලගේ අදහස පල්ලෙහා කමෙන්ට් එකෙන් කමෙන්ට් එකක් කරගෙන යන්න. එහෙනම් ගොඩක්ම ස්තුතියි. අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු.